ගෙදර හැමතැනම හූනෝ läගලා උන්ගේ ජරාව හැමතැනම දාලා ඔයාටත් එපා වෙලාද ඉන්නේ? උන්ට වස දෙන්න ඕනේ නැහැ. ගෙදරින් පන්නන්න පුළුවන් නියම ස්වභාවික ක්‍රම තුනක් අද ලෝකයෝ විස්සුබේ YouTube channel එකෙන් අපි කතා කරමු. පළවෙනි ක්‍රමය තමයි බිත්තර කටු. බිත්තර පාවිච්චි කරලා ඒ කටු වීසි කරන්න එපා. හූනෝ නිතර ඉන්න තැන්වලින් මේවා තියන්න. බිත්තර කටු වලින් එන සැර ගඳට වගේම එතන ලොකු සතෙක් ඉන්නවා කියලා රැවටිලා හූනෝ ඒ පළාතෙන් මාරු වෙනවා. දෙවැනි ක්‍රමය තමයි ලුණු සහ සුදු ලූණු. මේවායේ තියෙන සල්ෆර් සංයෝගවල සැර සුවඳට හූනෝ පොඩ්ඩක්වත් කැමති නැහැ. ලුණු පෙති කිහිපයක් උන් ඉන්න තැන් වලින් තියන්න. නැත්තම් සුදු ලුණු යුස ටිකක් වතුර එක්ක කලවම් කරලා බිත්ති වලට ස්ප්‍රේ කරන්න. තුන්වැනි ක්‍රමය තමයි ගම්මිරිස් ස්ප්‍රේ. වතුර කෝප්පයකට ගම්මිරිස් කුඩු හැඳි දෙකක් විතර දාලා හොඳට කලවම් කරලා ස්ප්‍රේ බෝතලයකට දාගන්න. හූනෝ ගැවසෙන අඳුරු මුළු වලට මේක ස්ප්‍රේ කරාම ඒ සැරට හූනෝ ආයේ ඒ පැත්ත පළාතේවත් එන්නේ නැහැ. හැබැයි මතක තියාගන්න ගෙදර ලයිට් එලි වලට එන කැරපොත්තෝ මදුරුවෝ කෘමියෝ කන්න තමයි හූනෝ එන්නේ. ඒ නිසා ගෙදර පිරිසිදුව තියාගන්න එක තමයි ප්‍රධානම දේ. මේ වගේ වටිනා වීඩියෝ දිගටම බලන්න අපේ ලෝකයෝ විත් සුබේ YouTube channel එක subscribe කරලා තියාගන්න අමතක කරන්නත් එපා.